Mary had a little lamb, little lamb, little lamb. Mary had a little lamb, its fleece was white as snow. ආයිබුවන් සිල් දුනාටම අද මම අරගෙන ආපු වීඩියෝ එක මියුසික් ඉගෙන ගන්න කැමති පුංචි අයට වගේම වැඩිහිටියන්ට ඉතාම වැදගත් වෙන වීඩියෝ එකක්. තියරි දැනුමක් නැතුව ස්ක්‍රීන් එක දිහා බලාගෙන නෝට් එක ෆලෝ කරන ගමන් අපිට කීබෝඩ් එක ප්ලේ කරන්න ඉගෙන ගන්න පුළුවන්. මේ වගේ පුංචි පුංචි සින්දු ඉස්සෙල්ලා ප්ලේ කරලා ඊට පස්සේ වඩාත් සංකීර්ණ ගීත වලට ඉදිරියේදී යාමට බලාපොරොත්තු වෙනවා. එහෙමනම් මුලින් ඔබ බලපු වීඩියෝ එකේ තියෙන සින්දුව Mary had a little lamb ප්ලේ කරන ආකාරය ස්ක්‍රීන් එකේ බලා ගන්න. ඔන් ස්ක්‍රීන් කීබෝඩ් එකේ අදාළ නෝට් ටිකත් උඩින් වැටෙනවා. එතකොට ඒ ටික බලාගෙන ඒ ටික සටහන් කරගෙන සින්දුව ප්ලේ කරන්න. එහෙනම් යම් වීඩියෝ එකට